ෆෝම් ෂීට් ඕගොල්ලන්ට ඕන නම් ඕගොල්ලන්ගේ නිර්මාණ වලට අනිවාර්යයෙන් මේ පැත්තට එන්න. 10ක්ම රුපියල් 220යි වෙන්නේ. ඕගොල්ලන්ට ඕන පාටක් ගන්න තියෙන, ඒ වගේම ඕන ප්‍රමාණයක් ගන්නත් පුළුවන්. ෆෝම් ෂීට් වගේම ෆෝම් ෂීට් නිර්මාණ සඳහා අවශ්‍ය කරන හැම අමුද්‍රව්‍යයක්ම තියෙනවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පයිප් ක්ලීනර්ස් තියෙනවා, ඉතා සාධාරණ මිලකට ගන්න පුළුවන්. බණ්ඩල් එකම 260යි වෙන්නේ. බණ්ඩල් 50ට වඩා ගන්න නම් රුපියල් 230න් ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඒ වගේම තමයි පයිප් ක්ලීනර්ස් නිර්මාණ සඳහා අවශ්‍ය හැම දෙයක්ම. පොට් ඩිසයින් ගොඩාක් තියෙනවා, පයිප් ක්ලීනර්ස් කලර්ස් ගොඩාක් තියෙනවා, රැපින් පේපර්ස් වර්ග ගොඩක් තියෙනවා. මේ හැම දෙයක්ම ඕගොල්ලන්ට ගෙදරටම ගෙන ගන්න පුළුවන්. බඩු හම්බුනාට පස්සේ සල්ලි දෙන්නත් පුළුවන්. මේ දාලා තියෙන අද පැක් කරපු ඕඩර්ස් වලින් ෆෝම් ෂීට් ඕඩර්ස් ටිකක්. ඉස්සෙල්ලාම පටන් ගන්න පුළුවන් හොඳ ව්‍යාපාර ගොඩක් මේවෙන් පටන් ගන්න පුළුවන් ෆෝම් ෂීට් වලින් වගේම පයිප් ක්ලීනර්ස් වලිනුත්. ඉතින් අලුත් දරුවන්ට ආරාධනා කරනවා ෆෝම් ෂීට් වලින් පයිප් ක්ලීනර්ස් වලින් තමුන්ගේම කියලා ව්‍යාපාර පටන් ගන්න කියලා. ඕගොල්ලන්ට සෑහෙන ලොකු තැනකට ඉස්සෙල්ලාම මගේ පැකේජස් වලින් පටන් අරගෙන දැන් ලොකු ව්‍යාපාර විදිහට කරන ළමයි ගොඩාක් ඉන්නවා. මම ඒගොල්ලන්ගෙන් තමයි ඔයගොල්ලන්ට ෆොටෝස් දාන්නේ. මොකද ඒගොල්ලන්ගෙන් ගොඩක් කට්ටිය ගොඩක් කැමති පුතේ තමුන්ගේම කියලා ව්‍යාපාරයක් කවුරු හරි කරලා නැගිටිනවා නම්. ඒ නැගිටින උවමනාව තියෙන මිනිස්සු විතරයි අනිත් අයට උදව් කරන්නේ. ඕගොල්ලන්ට මගෙන් ඕනම උදව්වක් අරගන්න පුළුවන් දැනුම සම්බන්ධයෙන් විකුණ ගන්නේ කොහොමද, Facebook page එකක් හදාගන්නේ කොහොමද, කොහොමද මාකට් කරගන්නේ ඕන දෙයක් ඕගොල්ලන්ට මං කියලා දෙනවා. ඉතින් මගේ WhatsApp number එක දාලා තියෙනවා. තමුන්ගේම කියලා ව්‍යාපාරයක් අතේ තියෙන ගානෙන් පටන් ගන්න පුළුවන්. ලොකු මුදලක් ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙන්නේ නැහැ. අතේ තියෙන ගානෙන් පටන් අරගෙන ජීවිතේ ජය ගන්න කැමති ඕනම කෙනෙක්ට මගේ නම්බර් එක තියෙනවා. WhatsApp message එකක් දාලා විස්තර ඔක්කොම අරගන්න පුළුවන්. ඒ වගේම තමයි බඩු COD ක්‍රමයට ගෙන ගන්න පුළුවන්. ඩිපොසිට් එක දාන්නත් පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ බඩු ගේන කෙනාට සල්ලි දෙන්න පුළුවන්. හැමෝටම සුබ දවසක්.